අම්මෝ පුදුම මහන්සියක්. ආ උඹ පලයන් උඩට. උඹ දුවපන් උඩට. උඹේ කාමරේට උඹ දුවපන්. උඹ කාමරේට දුවපන්. තාත්තා දැන් එළියට යනවා යාළුවොත් එක්ක. මම තමයි ගෙදර ඔක්කොම දැන් මේ රෙදි හෝදලා ඔක්කොම කරන්න ඕන මම දැන්. ඔයා කරුණාකරලා ඔහොම කරනවා නම් මාව ආයි ට්‍රිප් එක්කන් යන්න එපා. කරුණාකරලා මාව ගෙදර දාලා ඔය පුතා යන තැනක යන්න. මට මේක කරන්න බෑනේ හැමදාම. ට්‍රිප් දැන් කවුද මේව අස් කරන්නේ? මම එපා මේව ඔක්කොම අස් කරන්න. කවුරුත් අස් කරලා දෙනවද මට නෑනේ. දැන් ඔයා අර පැත්තට යනවා පුතා උඩට යනවා. මම මේව තනියම කරන්න ඕන. ට්‍රිප් එකක් ගිහිල්ලා ඇවිල්ලා මට ඇඳුමක් ඉවර කරගන්නවත් නිවනක් නෑ. මේ ගෙදර වැඩ. වැඩ කවුද මේව කරන්නේ මම නැත්තම්? වැඩක් නෑ කතා කරලා. ආයේ මාව එක්කන් යන්න එපා ට්‍රිප්. මං කැමති නෑ. එන්න එපා, එන්න එපා, එන්න එපා කතා කරන්න මට. ආයේ ඉතින් උදේ ඉඳන් හැන්ද වෙනකම් මේ වැඩේ විතරයි. දැන් ඉතින් ආයේ රෑට කන්න හදන්න ඕනේ, උදේට කන්න හදන්න ඕනේ, දවල්ට කන්න හදන්න ඕනේ. දවස් දෙක තුනක් ට්‍රිප් එකක් ගිහිල්ලා අවුරුදු 10ක විතර වැඩ ගන්නවා මගෙන්. ඕක තමයි කරන්නේ. වැඩක් නෑ කතා කරලා. අපේ අම්මා මට කිව්වා. අපේ අම්මා මට කිව්වා මේ කසාද කරගන්නකොට. මං ආයේ ට්‍රිප් එක්කන් යන්න එපා. මම කතා කරන්න එපා. මට ආයේ ට්‍රිප් එන්න බැහැ. එච්චරයි. මම ඊට වඩා හොඳයි මේ ගෙදර වැඩක් කරගෙන ඉන්න. මොන කරුමයක්ද මේක? පුදුම පුදුම.